සේතෝ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ ඔයගලන්ට coin purse එකක් හදාගන්නේ කොහොමද කියලා. චූටි වේදමක් කියන්නේ පොඩි රෙදි කෑලි ටිකක් අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් ඔයාලට ව්‍යාපාරික වශයෙන් කරගන්නත් පුළුවන්, ලොකු ආදායමක් ගන්න පුළුවන් දෙයක්. ඉතින් බලමු අපි මේක කරගන්නේ කොහොමද කියලා. දැන් සාමාන්‍යයෙන් මම මේ පර්ස් එක හදලා තියෙන්නේ පොඩි රෙදිපටි ටිකක් එකතු කරලා මහලා. ඒත් මේකත් පොඩි රෙදි කෑල්ලක් උපයෝගී කරගෙන මහලා තියෙන්නේ. ඉතින් ගෙදර ඉතුරු වෙනවා අපි මහලා ගොඩාක් රෙදි කෑලි. ඉතින් ඒ කොටස් ප්‍රයෝජනෙට අරගෙන කරන්න පුළුවන් දෙයක්. ඉතින් බලමු අපි මේකට බ්ලොක් එකක් හදාගන්න ඕනේ. ඒ බ්ලොක් එක හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. බලන්න මම මේ කොලේ දිග අරන් තියෙනවා. මෙතන ඉඳන් අඟල් 8මාරක් අරන් තියෙනවා. පළල අරන් තියෙනවා අඟල් 5ක්. ඒ වගේ ප්‍රමාණික කොලයක් ගන්න. කොලේ දෙකට නවන්න මේ විදිහට. කොලේ දෙකට නවලා නැවත අපි මේක මේ විදිහට දෙකට නමා ගන්නවා. ඊට පස්සේ අපි මෙතන ඉඳන් වලට පැහැදිලි ඇති. කියන්නේ මෙතන කොලේ මේ විදිහට තියෙන්නේ. එතන ඉඳන් මේ පැත්තේ නැම්ම පැත්තේ ඉඳන් නෙමෙයි අනිත් පැත්තේ ඉඳන් අර 1.4ක් මම ලකුණු කරලා තියෙනවා. 1.4යි. ඊට පස්සේ අපි මේ මෙන්න මෙතන නැම්මේ ඉඳන් මේ පැත්තට පොඩි හැඩයක් ඇඳලා තියෙනවා. මේ විදිහට හදලා මේ කොටස කපලා ඉවත් කරගන්න ඕනේ. මේකට අපිට ඕන වෙනවා මේ ෂිප් එකක්. ෂිප් එක සාමාන්‍යයෙන් මෙන්න මේ ප්‍රමාණයට තිබුණා නම් ඇති. ඊට වැඩි පොඩ්ඩක් වැඩිපුර ගන්න. මම ඊට වැඩි ටිකක් වැඩිපුර ෂිපර් එකක් යොදාගත්තා. ඊට පස්සේ අපි කරන්න ඕනේ රෙදි කොටස් වලට මේක තියලා අපි අයන් කරගන්න ඕනේ. මෙහෙම තියලා වෙනදා වගේම මේ කොටස් දෙක අයන් කරලා ගන්න. ඊට පස්සේ අපි බලමු මේක මහන්නේ කොහොමද කියලා. මුලින්ම අපි මේ ෂිපර් එකේ පොඩි කට් මාක් දාගන්න චුට්ටක්. එතකොට ලේසියි මේක මහගෙන යන්න. කට් මාක් දාගන්න. අර පේන ඇති දෙපැත්තටම කට් මාක් දැම්මා. ඊට පස්සේ තමයි අපි මේක මෙන්න මෙතන මම මාක් එකක් දාලා තියෙනවා. ෂිපර් එකේ කන පිට පැත්ත මේක මෙහෙම තියලා වලට මුලින්ම එක පාරටම මහන්න අපහසු නම් මෙහෙම අල්පෙන්ති ටිකක් ගහගෙන යන්න. ඔයාලට පැහැදිලි ඇති. ඊට පස්සේ මම මේක මේ ගානට මහන්නයි යන්නේ. බලන්න මෙන්න මේ විදිහට තමයි මේක මහගත්තට පස්සේ තියෙන්නේ. ඊට පස්සේ අපි ආපහු මේ කොටස පහළ කොටස ආපහු මෙහෙම තියලා මෙතනටත් අර විදිහට මල් පිළිති ගහලා ෂිපර් එක මේ විදිහට මහ ගන්නයි තියෙන්නේ. මේ ගානට මහ ගන්න. මේ විදිහට තමයි තියෙන්නේ. දැන් මගේ හොඳ රෙදි කොටස තමයි මම මේ ෂිපර් එක සම්බන්ධ කරලා මහලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු ලයිනින් කොටස මේකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මෙහෙමනේ තියෙන්නේ. මම මේක ෂිපර් හෙඩ් එක ගලවන්නම්. ගලවුවම ඔයාලට පහසුයි මේක තේරුම් ගන්න. දැන් මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් මේ කොටස එන්න ඕනේ. මෙන්න මෙහෙම. මේකේ හොඳ පැති දෙක ඇතුළට හිටින්න තමයි මේ කොටස තියලා මේ ගානට මොගොල්ලෝ මහගෙන යන්න ඕනේ.
මේක හොඳ පැත්ත හරපුවම මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ අපි හොඳ පැත්ත හරවලා මේකේ ෂිපර් හෙඩ් එක දාගන්න. පසුගිය වීඩියෝ නරඹන්න මේකේ ෂිපර් හෙඩ් දාන විදිහ මම කියලා දීලා තියෙනවා. ඒක බලලා මේ ෂිපර් හෙඩ් එක මෙතනින් දාගන්න ඕනේ. බලන්න මම මේ ෂිපර් හෙඩ් එක දාගත්තා. ඊට පස්සේ ඔයාලා මෙතනින් අල්පනිත්තක් ගහලා තියන්න. නැත්නම් මේ හෙඩ් එක ආපහු අයින් වෙන්න පුළුවන්. මෙහෙට මේ විදිහට ගහන්න. ඊට පස්සේ අපි මේක නැවත කන පිට පැත්ත හරව ගන්න ඕනේ. එතනත් අපි අල්පනිත්තක් ගහගමු. බලන්න මෙහෙම හරවගෙන මෙන්න මෙතන මේ කොටස් දෙක ලයිනින් එක පැත්තට තමයි යන්න ඕනේ. ඔයාලට පැහැදිලිද? ඒ කියන්නේ මේ පැත්තට තියන්න මේ විදිහට. තියලා අපි අල්පනිත ගහගමු. අල්පනිත එකක් ගහුවා. ඊටසේ මෙතනත් එහෙමයි. ලයිනින් එක පැත්තට තමයි මේ ෂිපර් එකේ මේ කොටස යන්න ඕනේ. තියලා එතනොත් අපි අල්පනිත ගහගන්න ලේසි එතකොට. ගහන්න ගහලා ඉවරලා බලමු අපි මෙන්න මේක දිගේ මෙහෙම මෙතනට යනකම් මහන්න ඕනේ. මේ පැත්තේ මේ ටික මහන්න ඕනේ. ෆුට් සයිස් හිටින්න මහන්න. මෙතන මම පොඩ්ඩක් මහන්න නැතුව ඉතුරු කරලා මහනවා. මේක අනිත් පැත්ත දාගන්න ඉතුරු ලේසි. නැත්නම් වල දුර මෙහෙමක් දාලා මහගන්න පුළුවන් දෙයක්. නැත්නම් මෙතන නවත්තලා මහගන්න පුළුවන්. මෙන්න මෙතන තමයි මම ටික අයින් කරලා අනිත් පැත්ත හරවගන්න ඉතුරු කරේ. මේ ටික කපලා ඉවත් කරන්න. ඊට බලන්න අපි මොකද්ද කරන්නේ කියලා. මම මෙතන අර ඉතුරු කරපු ටිකේ මහුම් වාසි මෙහෙම තියලා මේකට හදාගන්න. මේ මහුම කෙලින් හිටින්න මේ නැම්ම අපේ පර්ස් එකේ නැම්මක් මෙතන තියෙන්නේ. මෙහෙම තියලා අල්පනිත දෙකක් ගහගන්න. අල්පනිත ගහගන්න. මෙතන ඊට පස්සේ අපි මේක මහ ගන්න ක්‍රමය බලමු. මේ කෙලවරේ ඉඳන් මෙතනට අඟලක් තමයි මෙහෙම මෙහෙන්න ඕනේ. එතකොට මුළු හතරම මේ විදිහට මහ ගන්න. ඒ කියන්නේ ටේප් එක මෙහෙම තිබ්බහම අඟලක ප්‍රමාණය තමයි මේ ටික තියෙන්නේ. මුළු හතරම මේ විදිහට මහ ගන්න. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ අපි මහගත්ත මුළු හතර කපන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහටම තිබ්බත් කමක් නැහැ. මුළු හතර මම පොඩ්ඩක් කපනවා.
ඊට පස්සේ අපි මේක අනිත් පැත්ත හරවලා බලමු. මම අර ඉතුරු කරපු තැන. එතනින් තමයි මම අනිත් පැත්ත හරවන්නේ. මෙන්න මෙතනින් මේක අනිත් පැත්ත හරව ගන්න ලේසියි. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන මේ අපි ඉතුරු කරපු හරිය ඔයාලට තියෙන්නේ පොඩි මැහුමක් දාගන්න. හෑන් නීඩල් කරන්නත් පුළුවන්. නැත්නම් පොඩි මැහුමක් මෙතනින් යොදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තියෙන්නේ. මේක අපේ පර්ස් එකේ කන පිට පැත්ත. දැන් මම මේක හොඳ පැත්ත හරවනවා. මේ මුළු හරියට ලස්සනට හරි ගස්ස ගන්න. එතකොට තමයි ගොඩක් ලස්සන. මේ විදිහට තමයි තියෙන්නේ. බලමු.